මත්රූලින් අතර ප්‍රචලිත මෙත්තැම්පතමීන් හෙවත් අයිස් නැවති මද්‍රව්‍ය ජාවාරමක් වත්තල ඇතුළු ප්‍රදේශ කිහිපයක ඉතා සූක්ෂම ලෙස කරගෙන යන බවට ලද තොරතුරකට අනුව අද දෙරණෝකු සා බලාන දූෂණ මර්ධන ප්‍රහාරකයකගේ සමග එක්ව බෙහියුමක් සිදු කළා. ඒ පොලිස්පතිවරයාගේ ඍජු අධීක්ෂණ යටතේ වලාන දූෂණ මර්ධන ප්‍රහාරක ඒකකයේ අධ්‍යක්ෂ සහකාර පොලිස් අධිකාරී ඒමල් ප්‍රශාන්ත මහතාගේ මෙහෙයවීම ඇතිවයි. එදී සිදු කළ මූලික සොයා බැලීම්වලදී අනාවරණ වූයේ පාසල් ළමුන් සහ ධනවත් පවුල්වල ළමුන් ඉලක්ක කරගනිමින් මොවුන් විසින් මෙම ජාවාරම සිදු කරන බවයි. ඒ අනුව දිගු කලක් ආවේශන කටයුතු සිදු කිරීමෙන් අනතුරුව බත්තල ප්‍රදේශයේ සුපිරි හෝටලයක හිමිකරුවෙකු විසින් ඉතා සූක්ෂම ලෙස මෙම ජාවාරම සිදු කරන බවට අනාවරණ කර ගැනීමෙන් අනතුරුව එම ස්ථානය වැටලීම සඳහා අද දෙරණ උකුස්සා එම ස්ථානයට රහසේ ලඟාවන්නේ බලාන දූෂණ මර්ධන ප්‍රහාරක ඒකකයේ නිලධාරින්ද සමගින්. එහිදී මෙම ජාවාරම සිදු කරන ප්‍රධාන සැකකරු පොලිසිය විසින් අත්අඩංගුවටගෙන සිදු කළ සෝදිසියේදී මෙත් ඇම්පතමීන් හෙවත් අයිස් නැවති මද්‍රව්‍ය ග්‍රෑම් 3ක් සොයාගනු ලැබුවා. එහි සිටි තවත් පුද්ගලයෙකුද අත්අඩංගුවට ගත් පොලිස් නිලධාරීන් ඔහු සතුව තිබී මෙතෙක් හඳුනා නොගත් මත්පෙති 450ක් සොයාගත්තා. සර් මේ නෑ කට් කර මේක යාළුවා එයාගේ යාළුවෙක් තමයි අරන් දෙන්න මෙයාට කිව්වම එයාගේ යාළුවට කෝල් කරලා කියනවා එයා ඊට පස්සේ අපි යන්න කියනවන තැනකට එයාට ගියට පස්සේ එතනට ගියලා දෙනවා ඒ ප්‍රොසස් කරන එක මම ඒකෙන් කිව්වේ කොළොන්නාවෙන් ගන්න කියලා මම වැල්ලම් පිටි කුර දැනගෙන හිටියේ නෑ ඒක වැඩිදුර විමර්ශනවලදී ආමර වීදියේ ප්‍රදේශයේද මෙම ජාවාරම් ජාලයේ තවත් පුද්ගලයෙකු සිටින බව හෙළි වූ අතර ඔහුව අත්අඩංගුවට ගැනීමෙන් පසු සිදු කළ සෝදිසියේදී තවත් අයිස් නැවති මද්‍රව්‍ය ග්‍රෑම් 14ක් සහ හෑෂ් නැවති මද්‍රව්‍ය ග්‍රෑම් 100ක්ද සොයාගනු ලැබුවා. මෙහිදී ජාවාරම් කරුවන් 5 දෙනෙකු අත්අඩංගුවට ගත් අතර ඔවුන් වයස අවුරුදු 23ට වඩා අඩු අයවලුන් වීම විශේෂත්වයක්. මෙහිදී අත්අඩංගුවට ගත් අයිස් නැමැති මද්‍රව්‍ය සහ මත්පෙතිවල වටිනාකම රුපියල් ලක්ෂ 5කට අධිකයි. රටේ අනාගතය වන තරුණ කොටස් වලට බින කටින මෙවැනි ජාවාරම් රටට අනාවරණ කිරීමට අද දෙරණ උකුස්සා සීරුවේ